අද අපි ඉගෙන ගන්න යන්නේ Ideamart එකේ තියෙන Appmaker එකේ account එකක් හදාගෙන කොහොමද අපි app develop කරලා සල්ලි හොයාගන්න විදිය. අපි බලමු කොහොමද ඒක කරන්නේ කියලා. අපි මුලින්ම යන් Google එකට ගිහලා ගාමු මේවා. Ideamart Appmaker කියලා search කරන්න. එතකොට ඔයාලට එනවා මෙතන appmaker.ideamart.io එක. ඒක ක්ලික් කරලා ඊට පස්සේ දැන් අපි බලමු කොහොමද අලුතෙන්ම මේ account එකක් හදාගන්නේ කියලා මේකට. එතකොට අපි දෙමු මෙතන get started එක. ඔව් දැන් ඔයාලට පේනවා ස්ක්‍රීන් එකේ මේ අපිට එනවා පුරවන් ෆෝම් එකක් කරන ෆිල් කරන්න. අපි දැන්ට මම ඩම්මි එකක් හදන්න. අපි නිකන් දාමු නම් දාලා එකක් හදමු. එහෙම අපේ නම first name එක දානවා. last name එක දානවා. ඊට පස්සේ ඔයාගේ email address එක දාන්න මෙතනින්. ඊට පස්සේ ඔයාගේ ID number එක දාන්න. අංක 9කින් ඇවිල්ලා අන්තිමට V number එක ඔබන්න. ඊට පස්සේ select country ශ්‍රී ලංකා. හරිද? ඊට පස්සේ ශ්‍රී ලංකාව කියපුව ගමන් මෙතන අපේ country code එක එනවා 94. එතකොට අපේ ටෙලිෆෝන් නම්බර් එක විදිහට දැන් අපි හිතමු 0.77 කියලා. එතකොට අපි 0 අයින් කරලා 77 කියලා ගහලා ඉතුරු numbers ටික ගහනවා. හරිද? මෙතන ඔයා දෙන්න මොකක් හරි password එකක්. ඒක මම මෙතන ගහන්න. password එක match වෙන්න ඕන. ඊට පස්සේ මෙතන ඇවිල්ලා beneficiary name කියන අපි දැන් මෙතන අපි දෙන්න යන්නේ බැංකු details. හරිද? එතකොට beneficiary name එක විදිහට ඔයාගේ බැංකු පොතේ කියනවාට දැන් app එකක් හදලා ඉවර වෙලා app එකෙන් සල්ලි එනකොට දාන්න ඕන බැංකුවේ ඒ details එක මේ අපි දැන් දාන්න යන්නේ. එතකොට අපි ඔයාගේ බැංකු පොතක් ඇතිනේ දැනටම ඒකේ තියෙන නම මෙතන මේ බැංකු පොතේ තියෙන විදිහටම දානවා. හිස්තැන් තියලා ගානට ලස්සනට එහෙම නම ටික දාගත්තා. හරිද? ඊට පස්සේ බැංක් කෝඩ් එක උදාහරණයක් විදිහට අපි හිතමු ඔයාලට තියෙන BOC එකක් කියලා. එතකොට බැංක් කෝඩ් එක ඔයාලට Google එකේ ගහන්න පුළුවන්. එතකොට මේක BOC නම් 70යි 10 ගෙවුවා. බ්‍රාන්ච් කෝඩ් එක විදිහට ඒකත් ඔයාගේ පොතේ තියෙනවා. ඒකත් Google එකෙන් බලලා ගහගන්න පුළුවන් ඒ අදාළ බැංකුව. ඊට පස්සේ මෙතන බැංක් බ්‍රාන්ච් නේම් එක විදිහට අපි හිතමු බැංකුවේ නමත් එක්ක කළුතර කියලා ගහන්න. හරි ඔයා ඉන්න පැත්ත. හරිද? ඊට පස්සේ මෙතන හරියටම වගේ බැංකු account number එක දෙන්න බලලා ඊට පස්සේ ඒ ඔක්කොම කරෙන් පස්සේ මෙතන තියෙන අන්තිම යටම I agree to Appmaker terms and condition marketing terms and condition කියලා. ඒක ක්ලික් කරා ඊට පස්සේ මෙතන register දුන්නා. දැන් මම මෙතන හරියට මේව දුන්න නැති හින්දා එන්නේ මම දැන් ඒක කරාම එන එකට අපි යන් ඊළඟට ඔව් දැන් මේ ඇවිල්ලා ඉන්නේ register වුණායින් පස්සේ එන ඉන්ටර්ෆේස් එකට. හරිද? දැන් අපි බලමු අලුතෙන් app එකක් හදන්නේ කොහොමද. ඒ කියන්නේ අද මම සම්පූර්ණයෙන්ම හදන හැටි කියලා දෙන්නේ නැහැ. අපි බලමු ඒකට ප්‍රවිෂ්ඨ වෙන ආකාරය. අපි එතකොට මේ ඇවිල්ලා තිබ්බ දෙකක් ඒ දෙක බලන්න එපා. අපි මේ අලුතෙන්ම හදන එක මෙන්න මෙතන මේ තියෙන්නේ. මේක උඩ ක්ලික් කරා. හරිද? ඔන්න එනවා. දැන් load වෙනවා. ඔව්. තව load වෙනවා. හරි. load වුණා. එතකොට දැන් මෙතන තියෙනවා all article e-commerce portfolio. අපි all ක්ලික් කරමු. දැන් මේ තියෙන categories mobile apps categories ටික ඉතින් all එකට ගියා. එස් මේ තියෙන ඔක්කොම මේ sample. හරිද? අපි බලමු main එකක් තෝරගමු නිකන්. ක්ලික් කරලා බලමු. ඒක අපි ගත්තා. එතකොට අපි දැන් app එක හදන්න නම් app එකට නමක් දෙන්න ඕන. ඒ app එකට නම වෙන නැති නමක් වෙන්නත් ඕන. අපි නිකන් ගාමු නමක් මොකක් හරි. නිකන් කා කියලා ගාමු. බලමු select කරලා. දැන් ඒ නම තියෙනවා මේ වෙලාවේ. මේ වැටෙන්නේ
app name already exists. ඒ කියන්නේ car එක තාම තියෙනවා. අපි දාමු යම් වෙන නමක් දාමු. රංජන් කියලා ඒකක් තියෙනවා අම්මට. අපි එහෙනම් බලමු වෙන මොකක් හරි නම බලමු. jobs ඒකත් ඇති අනිවාර්යයෙන්ම ෂුවර්. common name හරියට. අපි එහෙනම් දාමු මොකක් හරි දාමු මේ එන්නෙත් නෑ medicine එක දාමු. එකක් තියෙනවා නම බලන්න. අපි බලමු එහෙනම් relax එකක් ගමු. එකක් තියෙනවා relax ලංකා. හරි ඒ relax ලංකා කියලා තිබ්බේ නෑ. එහෙනම් දැන් පුළුවන්. ඔන්න ඒ එතකොට එනවා අහනවා අපෙන් deleting demo data. හරිද? ඒ කියන්නේ දැන් අර අපි ඉස්සෙල්ලා select කරගත්ත මේ එක විදිහට මේ ඒකේ තියෙන data ටික delete කරන්න දානවා. අපි no කියලා යමු. මොකද එතකොට පෙන්වන්න පුළුවන් මොකද්ද මේ තියෙන්නේ කියලා. බලන්න. no දුන්නා. එතකොට මේ දැන් මේ sample එක පෙන්වන්න කොහොමද කරන්නේ කියලා. අපිට පුළුවන් මෙතනට ගිහලා pages ගිහලා create page දීලා නම් දීලා ඒක වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන page ම manage කරගන්න පුළුවන්. උදාහරණයකට දැන් මේ ඉතින් graphic designer. හරිද? ඒක අපිට ඕන edit කරන්න පුළුවන්. ඒක අපි edit ගිහලා බලමු. දැන් ඔය තියෙන්නේ ඒක. හරිද? දැන් මේ තියෙන්නේ ඒකේ මේ ඇතුළේ තියෙන description එක. ඒ ඔක්කොම අපිට edit කරගන්න පුළුවන්. මම ඒකට ගිහලා පෙන්නන්නම්. graphic designer. මෙතින් graphic design කියන එක ඔන්න එකට ගියාම අර තිබ්බ විස්තර මෙතින් description එක. ඒ ඔක්කොම අපිට වෙනස් කරගන්න පුළුවන් අපිට ඕන විදියට. ඒ ගැන කියන්නේ අලුතෙන් app එකක් හදන විදිහ ඒ කියන්නේ දැන් කරන විදිහ හරියටම මම ඊළඟ වෙබ්සයිට් එකෙන් කියන්නම්. මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා subscribe කරලා comment එකක් දාන්න දන්නේ නැති ප්‍රශ්න තියෙනවා නම් අහන්න. එහෙනම් ජය වේවා. app හදලා සල්ලි හොයන්න. ජය වේවා.